ඔයගොල්ලෝ සියලු දෙනාම Dileebeauty channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ ලේසියෙන්ම පහසුවෙන්ම කොහොමද ස්ක්‍රබ් එකක් හදාගන්නේ කියලා. ඉතින් මේ ස්ක්‍රබ් එක අපි අද හදන්න යන්නේ green tea යොදාගෙන. green tea කියන්නේ හරිත තේ යොදාගෙන තමයි මේ ස්ක්‍රබ් එක කරන්න යන්නේ. ඉතින් ගොඩක් අය green tea use කරනවනේ ශරීරේ බර අඩු කරගන්න මේ දේ අඩු කරගන්න තමයි ගොඩක් අය green tea හදලා බොනවා. ඒ වගේම අපිට පුළුවන් අභ්‍යන්තරයෙන් green tea ගන්නවා වගේම ලස්සන වෙන්න බාහිරිනුත් ආලේප කරලා මේ green tea එහෙම නැත්නම් හරිත තේ වලින් ප්‍රයෝජනයක් ලබා ගන්න පුළුවන්. green tea ඔයගොල්ලන්ට පුළුවන් ස්ක්‍රබ් එකක් විදිහට යොදා ගන්න. ගොඩක්ම මේ green tea ස්ක්‍රබ් එකක් විදිහට යොදා ගන්න පුළුවන් ඔබේ සම්මේ තෙල් ගතිය අඩු කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගොල්ලන්ගේ මූණේ acne කුරුලෑ ලප කැලල් pigmentation තියෙනවා නම් ඒ අයට හොඳම දේ තමයි මේ green tea scrub එක කරගන්න එක. මොකද මූණේ ගොඩාක් acne කුරුලෑ තියෙන කෙනෙක්ට scrub එකක් කරන්න අපහසුයි. මොකද ඒ scrub එකක් කරාම වෙන්නේ අර තියෙන කුරුලෑ තවත් කැඩිලා ගොඩක් කුරුලෑ තව මතුවෙලා මූණ ගොඩාක් damage වෙන එක තමයි වෙන්නේ වෙන scrub කිරීම මගින්. ඉතින් මේ green tea scrub එක මගින් එහෙම වෙන්නේ නැහැ. මොකද green tea කියන්නේ කුරුලෑ වලට තියෙන හොඳම දෙයක් තමයි green tea කියලා කියන්නේ. මොකද green tea වලින් මූණ scrub කරා කියලා අර කුරුලෑ කැඩීමකට ලක් වෙන්නේ නැහැ. ඉතින් ඒ අයට පුළුවන් මේ green tea වලින් ස්ක්‍රබ් එක කරලා මූණේ තියෙන කුරුලෑ පාලනය කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගොල්ලන්ගේ සම පැහැපත් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ හැම වියපත් වෙලා තියෙනවා නම් ඒ ගතිය නැති කරලා හොඳ ෆ්‍රෙෂ් ගතියක් ලබා ගන්නත් පුළුවන්. තරුණ බව වැඩි දියුණු කරගන්නත් පුළුවන්. සමහේ තියෙන අඳුරු ලප කැලැල් වලටත් මේ green tea ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් අපි දැන් බලමු මේ green tea වලින් කොහොමද මේ ස්ක්‍රබ් එක හදාගන්නේ කියලා. මේ තියෙන්නේ green tea පැකට් එකක් ගන්න පැකට් එකක් ඇති ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට හදා ගන්න පුළුවන්. එතකොට මේ තියෙන්නේ ලුණු කුඩු තේ හැන්දක් මම ගත්තා මේ ස්ක්‍රබ් එක හදා ගන්න. ඊට පස්සේ දැන් අපි මේ green tea පැකට් එක කඩලා ඒකේ තියෙන green tea එක ටිකක් මේ භාජනයට දාගමු. ඊට අපි මේ green tea ටිකත් මේකට දාගන්නවා මේ භාජනයට. දැන් මේ භාජනයේ තියෙන්නේ මේ green tea ටිකයි ලුණු කුඩු ටිකයි තමයි තියෙන්නේ. ඊට පස්සේ උණු වතුර ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට මේකට දාගන්නවා. අර ගොඩක්ම දාගන්නත් එපා. එහෙම වුණාම නේ ඔයගොල්ලන්ට අර ඒක තෙත ගතිය එන්න මේ උණු වතුර ටිකක් දාගන්න. පස්සේ හොඳට කලවම් කරගන්න. ඊට පස්සේ පොඩ්ඩක් අතින් අල්ලලා බලන්න මේ හොඳට තියෙනවද කියලා. තෙත ගතියට හරි. දැන් අපි green tea scrub එක හදාගෙන ඉවරයි. දැන් අපි බලමු මූණේ ආලේප කරලා කොහොමද මේ scrub එක කරගන්නේ කියලා. දැන් අපි green tea scrub එක මූණේ ගාලා මූණ scrub කරගමු. මේ ස්ක්‍රබ් එක ගන්න කලින් පොඩ්ඩක් වතුර ටිකකින් මූණ තෙමා ගන්න.
ඉතින් ඔයගොල්ලෝ දැක්කනේ කොහොමද ග්‍රීන් ටී වලින් ස්ක්‍රබ් එක කරගත්තේ කියලා ඔයගොල්ලෝ දැක්කා. ඉතින් මේ ග්‍රීන් ටී වලින් කරන ස්ක්‍රබ් එක ගොඩක්ම වැදගත් වෙනවා තෙල් සහිත සමට. ඇක්නි කුරුලෑ වලින් ඔයගොල්ලෝ ගොඩක් පීඩා විඳිනවා නම් ඒ පිග්මන්ටේෂන් වලින් ඒ අයට ගොඩක්ම වැදගත් වෙනවා. මේ ස්ක්‍රබ් එක අපි මූණේ ආලේප කරලා විනාඩි 10ක් 15ක් තියලා පිරිසිදු ජලයෙන් හොදලා අරින්න ඕනේ. ඉතින් මේ ස්ක්‍රබ් එක ඔයගොල්ලන්ට පැක් එකක් විදිහටත් මේකම පාවිච්චි කරන්න පුළුවන්. ඒකයි මම අර කිව්වේ ස්ක්‍රබ් එක ගාලා විනාඩි 15ක් විතර ඉඳලා හොදලා අරින්න පුළුවන් කියලා. ඉතින් ඔයගොල්ලන්ට මේ ස්ක්‍රබ් එක කුරුලෑ සහිත සමටත් ඔයගොල්ලන්ට කරන්න පුළුවන්. ඒ ස්ක්‍රබ් කරන්න බය වෙන්න අවශ්‍ය නැහැ ග්‍රීන් ටී වලින් කුරුලෑ තියෙන අයට. ඉතින් අනිවාර්යයෙන්ම මේ ස්ක්‍රබ් එක කරන්න සතියට දවස් 3-4ක් කරත් ප්‍රශ්නයක් නෑ මේ ස්ක්‍රබ් එක. මොකද ග්‍රීන් ටී ඒ වගේම ලුණු කියන්නේත් ගොඩක්ම ප්‍රයෝජනවත් වෙන දෙයක්. මම ග්‍රීන් ටී වල බෙනිෆිට් ටික ඔයගොල්ලන්ට කිව්වනේ මොනවද අපේ සමට වෙන ප්‍රතිලාභ කියලා. ඉතින් ලුණු කියන්නේත් ඒ වගේම දෙයක් තමයි අපේ ශරීරයට ඇතුළු වන විස බීජ නැති කරලා දාන්න ලුණු වලට පුළුවන්. මොකද ලුණු කියන්නේ ගොඩාක් ප්‍රතිඔක්ෂිකාරක වලින් පිරීලා තියෙන දෙයක් නිසා. ඉතින් එහෙනම් අනිවාර්යයෙන්ම මේ green tea scrub එක කරලා ඒකේ result එකත් මට comment එකක් දාලා අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ කියන්න. ඉතින් ඔයගොල්ලෝ මගේ වීඩියෝ වලට කැමති නම් මාව subscribe කරන්න. වීඩියෝ එක දාපු ගමන්ම ඔයගොල්ලන්ට බලන්න ඕනේ නම් notification bell එකත් click කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔයගොල්ලන්ට මගෙත් එක්ක සම්බන්ධ වෙන්න අවශ්‍ය නම් ඔයගොල්ලන්ට පුළුවන් වීඩියෝ එක පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාලා මගෙත් එක්ක සම්බන්ධ වෙන්නත් පුළුවන්. ඒ වගේම මගේ Dileebeauty Facebook page එක හරහා ඒ වගේම ස්වභාවිකව ලස්සන වෙන්නේ රූරහස් Facebook group එක හරහා ඒ වගේම Dileebeauty Instagram හරහා ඔයගොල්ලන්ට මගෙත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම මගේ වෙබ්සයිට් එකේ ගොඩක් ආටිකල් තියෙනවා වැදගත් ලිපි. අනිවාර්යයෙන්ම ගිහින් ඒ ආටිකල් කියවන්න. YouTube එකේ නොකරන දේවල් මගේ වෙබ්සයිට් එකේ ආටිකල් මගින් මම දාලා තියෙනවා. මගේ වෙබ්සයිට් එක theslwoman.com වෙබ්සයිට් එක හරහා ඔයගොල්ලන්ට ඒ ආටිකල් කියවන්න පුළුවන්. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන ලබන සතියේත් එනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. මම දිලිනි දිසානායක.